ඔබ දැන් මේ දකින්නේ වඩ්ඩුවාකල් පාලමේ අලුත් තත්ත්වයයි. මාගේ දකුණු අත පැත්තෙන් කලපුව මුහුදට එකතු වන ස්ථානය ඔබට දැක ගැනීමට හැකි. ඉතා නවීන තාක්ෂණයෙන් යුතුව මෙම පාලම ගුවන් පාලමක් සේ ඉදි කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. මේ අවට සිටින ගැමි ජනතාවට ඉතා මහත් සේ උපකාර වන මෙම වඩ්ඩුවාකල් පාලම එම ජනතාවගේ එදිනෙදා ජීවන බර මුදවා ගැනීමට, මත්ස්‍යයින් අල්ලා ගැනීමටද ඉතා මහත් සේ උපකාරී වන ස්ථානයකි. හිරු බැස යන මේ සැන්දෑවේ වඩ්ඩුවාකල් පාලම අසලට පැමිණ ඔබත් මෙහි සිරි නරඹා ඉතා පහසු මිලට කිරි ඉස්සන් රැගෙන යාමට පැමිණෙන්න. මෙම කලපුව වඩ්ඩුවාකල් කලපුව ලෙස හැඳින්වූවත් මෙහි කොටසක් නන්දිකඩාල් කලපුව ලෙසද ඇතැමුන් හඳුන්වනු ලබයි. මෙහි අසිරිය විඳගන්න ඔබත් පැමිණෙන්න.